හෙලෝ ළමයි ඔන්න මම අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. පහුගිය දවස් ටිකේ මට වීඩියෝස් ගන්න බැරි වුණේ මම අසනීප තත්ත්වෙන් හිටපු නිසා. අදත් මට එච්චරම හොඳ සුවයක් නැහැ. ඒ වුණාට මම කොහොම හරි වීඩියෝ එකක් ගන්න හිතුවා. මොකද ඉදිරියට ගොඩක් කාර්යබහුල කාලයක් ඉන්නේ මට වීඩියෝ එකක් ගන්න වෙලාවක් කොහොමවත් නැති වෙයි කියලා හිතලා මම අද කොහොම හරි වීඩියෝ එකක් ගන්න හිතුවා. ඉතින් මේ මම ටික දවසකට කලින් කරපු වීඩියෝ එකක්. ඒ කියන්නේ කලින් ෂූට් කරපු වීඩියෝ එකක්. මේක මට හදන්න වෙලාවක් තිබුණේ නැහැ. ඉතින් අද තමයි මම මේ වීඩියෝ එක හදන්න ඔයාලට ගේන්න. එදත් අපිට ලෙක්චර්ස් තිබුණ දවසක්. මේක මට මතක විදිහට එක කමියුනිටි මෙඩිසින් ලෙක්චර් එකක්. එහෙම නැත්නම් අපිට මේ ක්ලිනිකල් ලෙක්චර් එකක් මොකක් හරි. ඉතින් ලෙක්චර්ස් ඉවර වෙලා අපි ඊට පස්සේ කැන්ටින් ඒරියා එකට තමයි ගියේ. කැන්ටින් ඒරියා එකට ගියේ මොකක් හරි කෑමක් ගන්න. මම එදා තමයි දැක්කේ කෑම විතරක් නෙමෙයි මේ වගේ දේවලුත් තියනවා කියලා. හදිස්සියට ගන්න මෙතන හොඳයි. මේක ටවර් එකේ කැන්ටින් ඒරියා එක. ඒ වගේ දේවලුත් ගන්න තියෙනවා මෙතන. ඒකත් හොඳයි. ඉතින් හදිස්සියට හොඳයිනේ. ගොඩක් අය මෙතනින් ගන්න අයිස්ක්‍රීම් තමයි. මම නම් ඒ වුණාට ගත්තේ බීම් එකක්. මගේ යාළුවත් ගත්ත අයිස්ක්‍රීම් එකක්. ඊට පස්සේ අපි ඉඳගෙන අයිස්ක්‍රීම් කෑවා, බින්දුවා, කය ගැහුවා. මම මාළි කන මේ මාළි රසන්ට තින්නම මසන කනවා ගන්න මේක දැන් ෆයිනල් එකේදී ස්ට්‍රීම්ස් 5කට කැඩිලානේ අපේ යුද්ධ ක්ලිනිකල්ස් වලට යන්නේ. ඒක නිසා මෙහෙම ලෙක්චර්ස් තියෙන දවසකට හවසකට විතරයි මෙම බැච් එකේ හැමෝම අපිට හම්බ වෙන්නේ. ඔන්න දැන් බලන්න ඉඳුර මගේ වීඩියෝ එකට වොයිස් කරන්න හැටි. ඉතින් කැම්පස් එක පැත්තට ඇවිල්ලා කෙනෙක් නැස්මන්ඩි පිටිපස්සෙන් එන්නේ මන්නේ. නැස්මන්ඩි ඉඳුර වොයිස් කරපු එකේ වීඩියෝ එක හරියට වැදිලා නැහැ. ඒක බාගිර තමයි වැදිලා තියෙන්නේ. ඒ නිසා ඉතින් ඔයාලට ඔක්කොම පෙන්වන්න වෙන්නේ නැහැ. චුට්ටයි එකේ වැදිලා තියෙන්නේ. ඉඳුර විශේෂයෙන් මතක් කරන්න ඕන. මොකද මේ ඉස්සරලාම මගේ YouTube channel එක පටන් අරගෙන ඉස්සරලාම වීඩියෝ එකක් launch කරාට පස්සේ, කියන්නේ ඉස්සරලාම වීඩියෝ එකක් දැම්මට පස්සේ පළවෙනි කමෙන්ට් එක පළවෙනිට විශ් කරලා කමෙන්ට් එකක් දැම්මේ එයා. ඉතින් ඒ නිසා එයා විශේෂයෙන් මතක් කරන්න ඕන. හරි ඉතින් එහෙම තමයි. ඊට පස්සේ මට මතක විදිහට එදා ලෙක්චර්ස් ඉවර වෙලා මම ෆැකල්ටි එකේ පාඩම් කරා. ඊටස්සේ මම අමාරු පාඩම් කොටස් නොතේරෙන පාඩම් කොටස් ගැන හොඳ අවබෝධයක් ගන්න හොඳ වෙබ්සයිට් එකක් හොයාගත්තා. ඒක තමයි Lecturio. Lecturio medicine, pre-medicine, nursing, pharmacology, dental students ලට හොඳ සයිට් එකක්. ඉතින් pre-medicine students ලා ඉන්නවා නම් ඒගොල්ලන්ට පුළුවන් දැන්ම ගිහිල්ලා මේකේ register වෙන්න. මේකේ වෙනම register වෙන්න පුළුවන්. nursing අයට වෙනම, pre-medicine අයට වෙනම, medicine අයට වෙනම, dental අයට වෙනම register වෙන්න පුළුවන්. ඒකේ විස්තරාත්මක වීඩියෝස් තියෙනවා. ලෝකේ reputed university lecturers ලාම විසින් කරපු වීඩියෝස් තමයි තියෙන්නේ. වීඩියෝස් 7200කට අධික ප්‍රමාණයක් තියෙනවා. අවශ්‍ය හැම මාතෘකාවකටම වීඩියෝස් තියෙනවා. ඇත්තට මේකේ නැති දෙයක් නැහැ. මේ දවස්වල මම සර්ජරි කරන නිසා appendicitis lecture එකක් බලන්න තමයි ගියේ. lecture කරලා ඉවර වෙලා lecture එකට අදාළ ප්‍රශ්න තියෙනවා. ඉතින් අපිට මේ ප්‍රශ්න කරන්න පුළුවන්. ඒ quizzes කරලා අපිට අපේ මට්ටම මැනගත්තා. ඒ වගේම ඊට පස්සේ අපිට නැවත ඒ quizzes කරන්න පුළුවන්. ආයෙ කරලා අපේ අඩුපාඩු හදා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට lectures ඉගෙන ගන්න වගේම අපිව assess කරන්නත් හොඳ site එකක්. Lecturio අලුත් පාඩමක් ඉගෙන ගන්න වගේම අපි කලින් ඉගෙන ගත්ත පාඩමක් නැවත මතක් කරගන්නත් හොඳයි. අපිට පාඩම ඉගෙන ගන්න වගේම ඊට පස්සේ ක්විස් කරන්නත් පුළුවන්. ඇත්තටම විශ්වවිද්‍යාලයක් වගේ Lecturio. Lecturio වල තව විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි question bank එක. question bank එකේ questions 4700කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඒකේ questions අපිට කරන්න පුළුවන්. questions කරලා ඊට පස්සේ අපිට ඒකේ explanations බලන්න පුළුවන්. ඒකේ හොඳ explanations, විස්තරාත්මක explanations තියෙනවා. ඒ වගේම explanations වලට අදාළ references ඒවා ගත්තේ කොහෙන්ද කියලාත් එතන තියෙනවා. ඒ වගේම ඊට අදාළ linked videos උත් එතනම දාලා තියෙනවා. ඒ කියන්නේ ඒ ප්‍රශ්න වලට අදාළ videos උත් එතනම link කරලා තියෙනවා. Lecturio වල අනිත් විශේෂ දේ තමයි concept pages. එතන ගොඩක් පාඩම් වලට ෆස්ට් ඉයර් එකේ ඉඳලා ෆයිනල් ඉයර් එකට යනකම් ගොඩක් පාඩම් වලට අදාළ විස්තරාත්මක කරුණු රසක් තියෙනවා. ඉතින් එතන නැති දෙයක් නැහැ. එක පාඩමක් ගත්තාම ඕනම අදාළ හැම කොටසක්ම තියෙනවා. ඊට එපිඩියමියොලොජි, ඊටියොලොජි අන්තිමට මේ මැනේජ්මන්ට් එනකම තියෙනවා. ඊට අදාළ
ෆොටෝස් වීඩියෝස් උත් එතන ලින්ක් කරලා තියෙනවා. ඉතින් හැම දෙයක්ම මෙතන තියෙනවා. නැති දෙයක් නැහැ. ඔයාලට මම පහල දාලා තියෙන ලින්ක් එකෙන් ගියාම Lecturio වල free version එක use කරන්නත් පුළුවන්. එතන register වෙලා ඒ වගේම ඔයාලට premium version එකට ගියාම ඊට වඩා ගොඩක් හැම දෙයකටම access තියෙනවා. ඉතින් මම දුන්න code එකෙන් link එකෙන් ගිහිල්ලා ඒ code එක use කරපුවාම ඔයාලට ලොකු discount එකකුත් හම්බ වෙනවා. ඉතින් එහෙමයි Lecturio ගැන කතාව. ඊට පස්සේ මම ගියේ යාළුවෙකුට බර්ත්ඩේ එකට තෑග්ග ගන්න තිබුණා. මොකද්ද ගන්න කියලා හිතා ගන්න බැරුව මම හැමතැනම ඇවිද හිටියා. මොකද මට අයිඩියා එකක් තිබුණේ නැහැ මොකක්ද ගන්න කියලා. එයාට කලින් අවුරුදු වල එයා කැමති දේවල් දීලා තිබුණේ. ඒක නිසා මට නිකන් හිතා ගන්න බෑ මොකද්ද ගන්න කියලා. ඉතින් ඔහොම ඇවිදගෙන යනකොට මට අන්තිමට හිතුණා මේ බෙඩ් ෂීට් එකක් ගන්න. ලස්සනට තියෙන දැන් බෙඩ් ෂීට්ස් ඉතින් ඒ විදිහට එක පිලෝ කේස් දෙකයි බෙඩ් ෂීට් එකයි ඔක්කොම එක එනවා. ඉතින් ඒකක් තමයි ගත්තේ. ඊට පස්සේ ඒකත් අරගෙන ඊට පස්සේ මට ටිකක් බඩගිනි වගේ දැනුණා. ඒක නිසා මම PNS එකට ගියා. PNS එකට ගිහින් Nesty එකකුයි roll එකකුයි තමයි ගත්තේ. දැන් PNS එකේ Nesty එකට මම ටිකක් ඇබ්බැහි වෙලා තියෙන්නේ. උදේත් PNS එකේ Nesty එක ඕන මේ හවසටත් ඕන වගේ වෙලා තියෙන්නේ. ඒක නිසා මේ හවසට ඒත් හොස්ටල් එකේ Nesty නෑනේ. හවසට ඉතින් බොන්න විදියක් නෑ. ඒත් මට මතක් වෙනවා හොස්ටල්. මේ උදේට නම් මේ PNS එකේ නැත්තම් ඩොක්ටර්ස් කැන්ටින් එකෙන් හරි බොනවා දැන්. ඊට පස්සේ මම බෝඩින් එකට ගියා. මේ බලන්නකො හස්සේ ලස්සන මාරම ලස්සනයි. ඒක නිසා මට ඒකෙත් වීඩියෝ එකක් මේකට දාන්න ඕන වුණා. ඊට පස්සේ යාළුවා අඹ කාලා මටත් කොටසක් තියලා තිබ්බා. යාළුවා මොනවා කෑවත් මට අනිවාර්යෙන් මට පංගුවක් තියලම තියෙනවා. ඉතින් මේ දවස්වල හැමෝම මගෙන් වීඩියෝස් ඉල්ලනවා. අය වීඩියෝස් කියන්නේ නැති කියලා අහනවා. මම ගොඩක් අසනීපෙන් හිටියේ. ඒ කියන්නේ එකක් නෙමෙයි එකක් කියනකොට එකක් ඉවරනකොට මට ඔළුව උස්සන්න දෙන්නෙම නැහැ. හරිම අමාරුවෙන් තමයි මම ඉගෙන ගන්න වැඩ ටිකත් කරගෙන ගියේ. මේ මට ඉස්සලා මොන ගැනුණා. ඊට පස්සේ හෙම්රිස්සාව කැස හැදුණා. උගුරේ අමාරුව හැදුණා. වීස් එක හැදුණා. ඒ මැද්දේ මිග්‍රේනුත් හැදුණා. ඉතින් හැමතිස්සෙම බේත් ගන්නවා. ෆැකල්ටි එකෙන් බේත් ගත්තා. හොස්පිටල් එකෙන් බේත් ගත්තා. ප්‍රයිවට් බේත් ගත්තා. මම හිතලා ෆාමසි වලින් එක බේත් තරම් බෙව්වා. දැන් මම මේ කරන්නේ ගත්ත බේත් දැන් බීවු බේත් එහෙම බෑග් වලයි මේ එක තැන්වල බේත් තියෙනවා. දැන් මම ඒවා මේ ටිකක් අස් කරන් තමයි මේ හදන්නේ. ඒ වාස් කරලා මේ පාවිච්චි කරපේ ඔක්කොම අයින් කරලා දැන් පාවිච්චි කරන බේත් ටික විතරක් තියාගෙන අනිත් ඒවා අයින් කරන් තමයි හදන්නේ. ඉතින් මට ওই නිසා තමයි වීඩියෝස් ගේන්න බැරි වුණේ. සයිකියාට්‍රි අපොයින්ට්මන්ට් එක කරපු හින්දා තමයි කොහොම හරි අර මේ අසනීප තිබිලත් කරගෙන ගියේ. මොකද්ද ඒක තමයි ලේසිම අපොයින්ට්මන්ට් එක. වෙන ළමයි නම් සයිකියාට්‍රි අපොයින්ට්මන්ට් එක ඇස්සේ සයිකියාට්‍රිත් පාඩම් කරලා අනිත් දේවලුත් පාඩම් කරගන්නවා. මට සයිකියාට්‍රිත් හරියට පාඩම් කරන්න බැරි වුණා. ඉතින් එහෙම තමයි උනේ. දුකයි ඉතින් ගොඩක් අර අසනීප වුණු නිසා. එක දිගටම අසනීප නම් මොකද කියලා හිතන්නත් බැයි. ඉතින් නම් මිග්‍රේන් වලින් විතරයි කරදරේ තිබ්බේ. දැන් එක දිගට වෙන අසනීපත් එන්න ගත්තා. ඒකයි මට වීඩියෝස් කියන්න බැරි වුණේ. මම හරි අමාරුවෙන් තමයි මේ දවස්වල හිටියේ. මට වීඩියෝස් කියන්න තියා මම හිටියෙත් හරිම අමාරුයි. මට දෙපා වෙලා තිබ්බේ. එහෙනම් ගිහින් එන්න බයි. ලයික් කරන්න, කමෙන්ට් කරන්න.